ගණේමුල්ල එක්සත් සිංහල වෙළඳ සංගමය බුද්ධාරම්භන ප්‍රීති ප්‍රමෝදව ප්‍රදර්ශනය කරනු ලබන 19 වන මහා වෙසක් තොරණ ප්‍රදර්ශනය. ලෝමහංස ජාතකය. ලෝමහංස ජාතකය. සම්බුදු දහමින් යාවත්කාලීන පරපුරක් බිහි කරවීමේ යහපත් චේතනාව අරමුණු කොට ගනිමින් ගණේමුල්ල එක්සත් සිංහල වෙළඳ සංගමය වසරක් පාසා සිදු කරන මේ සම්මා වායාමය සැබවින්ම ප්‍රශංසනීය වූ පුණ්‍යමය ක්‍රියාවක්. එම පුණ්‍ය ක්‍රියාව උදෙසා සද්භාවයෙන් යුතුව වෙහෙස වී කටයුතු කරන ගණේමුල්ල එක්සත් සිංහල වෙළඳ සංගමයේ සාමාජික භවතුනට සහ නන් අයුරින් සහභාගී වූ සෑම සියලු දෙනා හට සසර කෙළවර අමා මහ නිවන් මඟ සාක්ෂාත් කර ගැනීමට මේ පිනම හේතු වාසනා වේවා. ගණේමුල්ල එක්සත් සිංහල වෙළඳ සංගමය 19 වරටත් ඉදිකළ මේ මහ වෙසක් තොරණයින් පෙන්වනවා එක් ජාතක පුවතක්. වසරක් පාසා වෙළඳ සංගමය ඉදිකෙරුවා මේ වන් මහ තොරණක්. දේවා සිරිමැද වෙළඳ සංගමය වැජඹේවා තව සිව් සිය වසරක්. සාධු සම්මාදම වෙසක් තොරණ ඉදිරිපත් කිරීම. ගණේමුල්ල එක්සත් සිංහල වෙළඳ සංගමය. වෙසක් තොරණ සිතුවම් නිර්මාණය. වෙසක් තොරණ කලාවේ ප්‍රවීණතම චිත්‍ර ශිල්පී පුෂ්පානන්ද දෙනිපිටිය. විදුලි ආලෝක රටා නිර්මාණය. අංක 243 ඒ ගලගොඩ කරන්දෙනිය ලිපිනයෙහි පදිංචි සමීර් ඉලෙක්ට්‍රිකල්ස් හි අධිපති ප්‍රවීණ විදුලි තාක්ෂණ ශිල්පී සමීර දිල්ෂාන්. විස්තර කථන සුජීව මානගේ සමග සේනානී වික්‍රමසිංහ. හඬ රංගවේදී සපිරිවර. ප්‍රවීණ ගුවන් විදුලි සහ රූපවාහිනී හඬ කැවීම් ශිල්පීන් වන ගීතානන්ද අබේසුන්දර, ශාමලී ලිවේරා, කමල් සුදර්ශන ගමගේ, උදයංග අල්විස්, සුජීව මානගේ සමග සේනානී වික්‍රමසිංහ. පද්‍ය හා විරිදු ගායන. ප්‍රවීණ ගුවන් විදුලි විරිදු ගායන ශිල්පී සුනිල් අමරසිංහ, සුභාෂිනී සුභසේන සමග විශාරද හර්ෂ ප්‍රභාත් සහ දෙව්නි චරිත්මා ගුරුගේ. පද්‍ය හා විරිදු සඳහා වාද්‍ය වෘන්දය. සැම්සන් කේ ආරච්චි, TNK Peiris සමග නිමල සිරි තෙබුවන. පටිගත කිරීම. විශාරද හර්ෂ ප්‍රභාත්, ස්ටුඩියෝ රෙඩ්, ජම්බුගස්මුල්ල පාර, නුගේගොඩ. සංස්කරණය Janaka Athukorala, rhythm C lab recording studio, Pannipitiya, Kottawa. කාව්‍ය හා විරිදු ප්‍රබන්ධය කරමින් පිටපත රචනා කොට වෙසක් තොරණේ සංයුක්ත තැටිය නිෂ්පාදනය කළේ ප්‍රවීණ තොරණ පිටපත් රචක තිලක් රෝහණ මැණික්දිවෙන. තිලොව තිලක වූ මහා සම්බුදු අමා නිවන් සිහි කරන් උතුම් මේ විසාගේ දයා කරුණා ගුණය හදවත දරන්.. තවද එක් සම.